ඔන්න ඉතින් අදත් අපි පිළිගන්නවා වෙනද වගේම අපේ ගෙදර cooking YouTube channel එකට ඔයගොල්ලන් වාදනේ. අද මම හදන්න යන්නේ kitkat milkshake එකක්. හරිම ලේසියෙන් ඉක්මනට පහසුවෙන් ගෙදර රසවත් විදිහට හදා ගන්න පුළුවන් milkshake එකක් තමයි අද මම හදන්න යන්නේ. එහෙනම් අපි බලමු අපි මේ milkshake එක හදන්න මොනවද අපට ඕන කරන්න කියලා. අපේ YouTube channel එක දැම්ම subscribe කරන්න, bell icon එක click කරන්න. හැමෝටම කලින් අපේ update ඉක්මනින්ම ගෙන්න ගන්න. මෙන්න මේ විදිහට තමයි අපේ kitkat milkshake එක හදාගත්තාම ඉතින් ඕගොල්ලෝ මේ විදිහට රසවත් kitkat milkshake එක හදාගන්න, හදාගෙන රස බලන්න, අපිට කමෙන්ට් කරන්න, ලයික් කරන්න. එහෙනම් අලුත්ම රෙසිපි එකකින් ඉක්මනින්ම හමු වෙමු. ඕගොල්ලන්ට සුබ දවසක්.